look at people and I wonder all day, who are you and you are not the one. Hello, හැමෝටම ගොඩක් සාදරයෙන් පිළිගන්නවා දත් ඔයාලා හැමෝම ගේම් ගෝල්ගේ YouTube channel එකට. ඉතින් මේ mobile games world එක කියන්නේ දවසින් දවස අලුත් වෙන දෙයක් වගේම අපි හැමෝම ගොඩක්ම ආස කරන දෙයක්. ඉතින් අද වීඩියෝ එකෙන් අපි කතා කරන්න යන්නේ මේ අවුරුද්දේ නොවැම්බර් වලදී ඔයාගේ mobile එකට release වෙලා තියෙන අලුත්ම games 10ක් ගැන කතා කරන්න. ඉතින් මේ වගේ interesting videos හැමදාම බලන්න ඕන නම් දැම්ම මේ වීඩියෝ එකට ලයික් කරලා ගේම් ගෝල් කේ YouTube channel එකත් subscribe කරන්න. ඒ වගේම bell icon එකත් click කරලා තියාගන්න. එහෙනම් ඉතින් වීඩියෝ එකට ගිහිල්ලාම බලමු මොනවද මේ games 10 කියලා. List එකේ 10 වෙනි game එක තමයි Battle of Reverence කියන්නේ. ඉතින් මේ ගේම් එක PUBG ගේම් ස්ටයිල් එකක් එක්ක යන ගොඩක් හොඳ මල්ටිප්ලේයර් බැටල් රොයල් ගේම් එකක්. ඉතින් අපිට ඕන කරන ගන්ස් අයිටම්ස් එකතු කරගෙන ඔයාගේ ප්‍රතිවාදී ප්ලේයර්ස්ලත් එක්ක ඔන්ලයින් මරා ගන්න තමයි තියෙන්නේ. මේ ගේම් එක ඉන්ඩියන් ගේම් එකක්. මේක අපිට පිස්ටල්, ෂෝට් ගන්, මැෂින් ගන්, AK-47 වගේ ගොඩක්ම පවර්ෆුල් වෙපන්ස් ගොඩක් වගේම PUBG මේ ගේම් එක මාරම ඉන්ට්‍රස්ටිං ස්ට්‍රැටජි ඕපන් වර්ල්ඩ් ගේම් එකක්, හරියට GTA ගේම් එකක් වගේම. ඉතින් අපිට මේ සිටි එක ඇතුලේ හම්බෙන එක එක විදිහේ මිෂන්ස් ප්ලේ කරලා මාෆියා ගැන්ග්ස්ටර්ස්ලා කිල් කරලා ඔයාටම කියලා අන්ඩර්වර්ල්ඩ් සිටි එකක් බිල්ඩ් අප් කරන්න තමයි තියෙන්නේ. මේ ගේම් එක අපිට එක එක විදිහේ මිෂන් ටයිප් ගොඩක් වගේම මාරම සවුන්ඩ් ක්වලිටි එකක් බලාගන්න පුළුවන්. ඒ වගේම ගොඩක්ම හොඳ මට්ටමේ ග්‍රැෆික් ක්වලිටි එකක් තියෙන ගේම් එකක්, අනිවාර්යයෙන්ම ට්‍රයි කරලා බලන්න. ලිස්ට් එකේ 8 වෙනි ගේම් එක තමයි Utoiya කියන්නේ. ඉතින් මේ ගේම් එක ගොඩක්ම funny role playing game එකක්. මේක අපිට හම්බෙන monster enemies ලා kill කරන්න තමයි තියෙන්නේ. ඔයාගේ fighting skills, powers, magical items වගේ දේවල් use කරලා. ඉතින් ගොඩක් හොඳ graphics වගේම simple controllers බලා ගන්න පුළුවන් interesting game එකක්. මේ කැපිට යුනික් කැරක්ටර්ස්ලා ගොඩක් බලාගන්න හම්බෙනවා. ඉතින් ප්ලේ කරලම් බලන්න. ලිස්ට් එකේ 7 වෙනි ගේම් එක තමයි සොම්බි හන්ටර් D-Day 2 කියන්නේ. මේ ගේම් එකත් ගොඩක්ම amazing action first person zombie shooter game එකක්. මේ කැපිට ගොඩක්ම යුනික් ස්ටෝරි එකක් බලාගන්න හම්බෙනවා. ඉතින් අපිට සෝම්බීස්ලාව කිල් කරලා ගන්ස් එකතු කරගෙන ගේම් එකේ මිෂන් ඉස්සරහට ප්ලේ කරන්න තමයි තියෙන්නේ. මේක අපිට ප්‍රධාන ගේම් මොඩ් කීපයක් වගේම ගොඩක් හොඳ 3D ග්‍රැෆික් ක්වලිටි එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම බිග් බොස් සෝම්බි මිෂන්ස් ගොඩක් වගේම amazing gun models ගොඩක් බලා ගන්න පුළුවන් ගේම් එකක්. List එකේ 6 වෙනි ගේම් එක තමයි Total Football කියන්නේ. The player is passing the ball through the middle. Shot taken. The defender has cleared the danger.
Here's a shot. ඉතින් මේ ගේම් එකත් ගොඩක්ම ඉන්ට්‍රස්ටිං 3D සොකර් ගේම් එකක්. මේක අපිට ෆුට්බෝල් සෙල්ලම් කරන්න තමයි තියෙන්නේ ඔන්ලයින්. ඔයා වගේම ලෝකේ වටේ ඉන්න රියල් ප්ලේස්ලත් එක්ක මේ ගේම් එකෙත් අපිට ප්‍රධාන ගේම් මොඩ් කීපයක් වගේම එකිනෙකට වෙනස් ස්කිල්ස් තියෙන යුනික් ෆුට්බෝල් ප්ලේස්ලා ගොඩක් බලා ගන්න හම්බෙනවා. ඉතින් ගොඩක් හොඳ 3D ග්‍රැෆික් ක්වලිටි එකක් තියෙන ගේම් එකක් ප්ලේ කරලා බලන්න අනිවාර්යෙන්ම. ලිස්ට් එකේ පස්වෙනි ගේම් එක තමයි මොඩර්න් බෝ ඔන්ලයින් කියන්නේ. Target detected. ඉතින් මේ ගේම් එක Call of Duty ගේම් එකට ගොඩක්ම සමාන විදියට ඩිසයින් කරපු සුපිරිම first person shooter multiplayer ගේම් එකක්. ඉතින් අපිට ඕන කරන guns එකතු කරගෙන ඔයාගේ ප්‍රතිවාදී enemies ලා kill කරලා ගේම් එක අන්තිමට win කරන්න තමයි තියෙන්නේ. මේක අපිට යුනික් maps ගොඩක් වගේම pistol, minigun, shotguns, machine guns වගේ powerful weapons ගොඩක් බලා ගන්න පුළුවන්. ඒ වගේම මාරම sound quality එකක් බලා ගන්න පුළුවන් ගේම් එකක්. ඉතින් play කරලා බලන්න. ලිස්ට් එකේ හතරවෙනි ගේම් එක තමයි legendary larry කියන්නේ. මේ ගේම් එකත් interesting storyline එකක් එක්ක යන 3D survival shooter ගේම් එකක්. ඉතින් අපිට මේ apocalypse city එක ඇතුලේ හම්බෙන zombies ලා kill කරලා ගේම් එකේ survive වෙලා ඉන්න තමයි තියෙන්නේ. මේ ගේම් එක අපිට different levels 25ක් වගේම ප්‍රධාන ගේම් මොඩ් 3ක් බලා ගන්න හම්බෙනවා. ඉතින් ගොඩක් හොඳ zombie survival shooter ගේම් එකක්. ගේම් එකේ graphics එහෙමත් හොඳයි. play කරලා බලන්න. ලිස්ට් එකේ තුන්වෙනි ගේම් එක තමයි Angry Bird Racing කියන්නේ. මේ ගේම් එකත් ගොඩක්ම interesting වගේම funny 2D arcade racing ගේම් එකක්. මේකේ අපිට favorite Angry Bird characters තමයි බලා ගන්න හම්බෙන්නේ. ඉතින් අපිට මේකේ race යන්න තමයි තියෙන්නේ Angry Bird characters ලත් එක්ක. ඉතින් මං කලින් කිව්ව විදිහටම ගොඩක්ම fun game එකක්. මේකේ අපිට ගොඩක් හොඳ 2D graphic quality එකක් වගේම amazing race track ගොඩක් බලා ගන්න පුළුවන්. ඉතින් play කරලා බලන්න මේ game එකත්. ලිස්ට් එකේ දෙවෙනි ගේම් එක තමයි ට්‍රහ ග්ලෝබල් කියන්නේ. මේ ගේම් එකත් ප්ලේ කරන්න පුළුවන් ගොඩක්ම amazing role playing MMORPG ගේම් එකක්. මේ ගේම් එකෙත් අපිට ගොඩක් හොඳ ස්ටෝරි ලයින් එකක් බලා ගන්න හම්බෙනවා. ඉතින් අපිට මේ kingdom එකේ හම්බෙන enemies ලා kill කරලා magical items එකතු කරගෙන travel කරන්න තමයි තියෙන්නේ. ඉතින් ගොඩක්ම interesting game එකක්. මේ game එක අපිට ගොඩක් හොඳ මට්ටමේ realistic graphics බලා ගන්න පුළුවන්. ඒ වගේම controller තුනත් ගොඩක් හොඳට design කරලා තියෙන game එකක්. list එකේ පළවෙනි game එක තමයි Rogue Company Elite කියන්නේ. මේ ගේම් එකත් ඔන්ලයින් ප්ලේ කරන්න පුළුවන් සුපිරිම third person shooter multiplayer game එකක්. ඉතින් මේ ගේම් එකෙත් අපිට ඕන කරන weapons එකතු කරලා enemies ලා kill කරලා missions win කරන්න තමයි තියෙන්නේ. ඉතින් ගොඩක් හොඳ multiplayer shooter game එකක්. මේක අපිට ගොඩක් හොඳ high quality graphics වගේම unique maps ගොඩක් බලා ගන්න හම්බෙනවා. ඒ වගේම මාරම sound quality එකක් තියෙන game එකක්. ඉතින් ඔන්න අද වීඩියෝ එකෙන් අපි කතා කරේ මේ අවුරුද්දේ නොවැම්බර් වලදී ඔයාගේ මොබයිල් එකට රිලීස් වෙලා තියෙන සුපිරිම brand new games 10ක් ගැන. ඉතින් වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න. ඒ වගේම මතක ඇතුව Game Goyal'ගේ YouTube channel එකක් subscribe කරලා bell icon එකක් click කරලා තියාගත්තොත් මේ වගේ interesting videos හැමෝටම කලින් ඔයාගේ ළඟටම ගෙන්න ගන්න පුළුවන්. එහෙනම් ඉතින් අපි ආයෙමත් දවසක මේ වගේ අලුත්ම වීඩියෝ එකකින් ඉක්මනටම හමු වෙමු.